Hello friends, කොහොමද යාළුවන්ට? ඉතින් අද මම අරන් ඇවිල්ලා තියෙන්නේ මගේ YouTube channel එකේ පළවෙනි unboxing video එක. ඒක විදිහට මම තෝරගත්තේ Harry Potter පිස්සන්ට වටින item එකක්. ඉතින් මේක music box එකක්. කොහොමද මේක වැඩ කරන්නේ? මේක මොන වගේද? මේක order කරගන්නේ කොහෙන්ද වගේම මේකේ වැඩි විස්තර දැනගන්න දිගටම එකතු වෙන වීඩියෝ එකත් එක්ක අපි යමු unboxing එකට. මුලින් කීව වගේම මේක මියුසික් බොක්ස් එකක්. ඉතින් මේක මම ඕඩර් කරගත්තේ AliExpress එක හරහා. ඔයාට AliExpress එකේ මියුසික් බොක්ස් හරි Harry Potter මියුසික් බොක්ස් වගේ ටර්ම්ස් ටිකක් සර්ච් කරලා බලනකොට මේ බොක්ස් එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ හරහා ඔයාට පුළුවන් පහසුවෙන්ම මේක ඔයාගේ ගෙදරටම ගෙන්න ගන්න. ඔයා AliExpress එක හරහා මේක ගෙන්න ගන්න තව විශේෂ දෙයක් මම මතක් කරන්න කැමතියි. ඒක විකුණන සෙලර්ට මැසේජ් එකක් දාලා පුළුවන් නම් මේක ලෝකල් පෝස්ට් එක හරහාම ගෙන්න ගන්න try කරන්න. ඒ කිව්වේ සාමාන්‍ය තැපෑල. එහෙම නැතුව courier service එකක් හරහා මේක ගෙන්න ගන්නවා නම් ඔයාට සමහරක් විට විවිධාකාරයේ අපහසුතාවලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. මොකද ලංකාවේ AliExpress බඩු ඩිලිවර් කරද්දී courier service වගකීමෙන් මේ වැඩේ කරන්නේ නැහැ. නොයෙකුත් ආකාරයේ ප්‍රශ්න ගැටලු ඇවිල්ලා තිබ්බා. ඉතින් ඒ දේත් මතක තියාගෙන ඔයා වැඩේ කරන්න සෙලර්ට මැසේජ් එකක් දාපුවම සමහර සෙලර්ස්ලා ඉන්නවා කිසි ප්‍රශ්නයක් නැතුව ඔයාට මේක ලෝකල් පෝස්ට් එකේම ඩිලිවර් කරනවා. එතකොට සති කිහිපයක් ඇතුළත ඔයාට ඉතාමත් පහසුවෙන් මේක ඔයාගේ තැපැල් කන්තරුව හරහා ලබා ගැනීමේ කටයුත්ත කරන්න පුළුවන්. ඕඩර් කරන එකේ විස්තර ඕවා තමයි. එහෙනම් අපි ඉක්මනටම යමු මේකේ අන්බොක්සින් පාර්ට් එකට. අයිටම් එක ලැබෙනකොට මට හම්බුනේ මෙන්න මේ වගේ සුදු පාට ප්ලේන් බොක්ස් එකක. මේකේ මුකුත් සඳහන් වෙලා තිබ්බේ නෑ. චුට්ටක් ට්‍රාන්ස්පෝර්ට් එකේදී ඩැමේජ් වෙලා වගේ ඇද වෙලා තිබ්බා. හැබැයි ඇතුලේ අයිටම් එකට කිසිම හානියක් වෙලා තිබ්බේ නෑ. අයිටම් එක එළියට ගත්තාම අපිට බලා ගන්න පුළුවන් උනේ තවත් ඉටි කවර් එක දාලා තමයි මේක තිබුණේ. ඉතින් ඒ ඉටි කවරෙත් මම මෙන්න මේ විදිහට ඉවත් කරගන්නවා. ඉවත් කරගත්තට පස්සේ මෙන්න අපේ කියුට් බොක්ස් එක මේ විදිහට බලා ගන්න පුළුවන්කම තියෙනවා. දකුණු අත පැත්තෙන් මේ විදිහට හැන්ඩල් එකක් තියෙනවා. මේක කරකවලා තමයි අපි මියුසික් එක එළියට ගන්නෙ. බොක්ස් එක ගැන පොඩ්ඩක් කතා කරොත් බොක්ස් එකේ හොක්රෝස් ලාංඡනය, හොග්වර්ට්ස් ලාංඡනය සහ ක්විඩ්ස් තරඟ වලට පාවිච්චි කරන ලෝගෝ එක සහ ග්‍රිෆින්ඩෝ නිවාසයේ ලෝගෝස් බලා ගන්න පුළුවන්කම තිබ්බා. පිටිපස්සේ නම් මුකුත් සඳහන් වෙලා තිබෙන්නේ නැහැ. මේක නිර්මාණය කරලා තියෙන තනිකරම ලී වලින් ගොඩක් හිත ඇදිලා යන විදිහට පොඩි පොඩි අයිටම්ස් එකතු කරලා මේක හොඳ ක්වොලිටි එකෙන් නිර්මාණය කරලා තිබුණා. ඉතින් උඩ බලා ගන්න පුළුවන් වුණා බොක්ස් එකේ හරියටම Harry Potter ලෝගෝ එක සඳහන් වෙලා තියෙනවා. මෙන්න මේ පියන අපිට පුළුවන් මේ විදිහට විවෘත කරගන්න. විවෘත කරගත්තට පස්සේ ඇතුලේ තමයි මේ මියුසික් එක හැදෙන ඉක්විප්මන්ට්ස් එක තියෙන්නේ. ඔයාලට පේනවා ඇති ටිකක් සංකීර්ණ ක්‍රියාවලියකින් නිමවිච්ච මෙන්න මේ වගේ අයිටම් එක ඇතුලේ මියුසික් එක නිර්මාණය වෙන යාන්ත්‍රික කොටස බලා ගන්න පුළුවන්කම තියෙනවා. හරි එහෙනම් මම මේක කරකවලා බලන්නම්. එතකොට තමයි මේකේ මියුසික් එක එළියට එන්නේ. wow. ඔයාට ඇහෙනවා ඇති ගොඩක් ලස්සනට මේකේ මියුසික් එක, ඒ කියන්නේ Harry Potter එකේ තීම් මියුසික් එක ක්‍රියේට් වෙනවා මේ මම හැන්ඩල් එකෙන් කරකවනකොට. මම හිතනවා මේක දැක්කට පස්සේ අනිවාර්යෙන්ම ඔයාලට ඕඩර් එකක් දාන්න හිතන තරමටම මේ මියුසික් බොක්ස් එක තියෙනවා කියලා. මොකද Harry Potter සීරීස් එකට පිස්සු වැටලා වගේ බලන කෙනෙක් නම්, එහෙම නැත්නම් ඒ සීරීස් එකට කැමති කෙනෙක් නම් අනිවාර්යෙන්ම ඔයා ළඟ තියාගන්න ඕන අයිටම් එකක් විදිහට තමයි මම මේක හඳුන්වන්නේ. ඉතින් ඕක තමයි අද මම අරන් ආපු අන්බොක්සිං වීඩියෝ එක. මේක ඇත්තටම මගේ පළවෙනි අන්බොක්සිං එක්ස්පීරියන්ස් එක. ඒකින්ද ගැටලු තියෙන්න පුළුවන්. මම ඒවත් ඉදිරියේදී निराකරණය කරගෙන ගොඩක් හොඳ ක්වොලිටි එකෙන් වීඩියෝස් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් කොහොමද එක්ස්පීරියන්ස් එක කියලා අනිවාර්යෙන් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. සහ මේක ආයෙත් මතක් කරනවා ඕඩර් කරගන්න කැමති අයට AliExpress එක හරහා ඕඩර් කරගන්නත් පුළුවන්. එහෙනම් ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනකල් යාළුවෝ හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.